අයියෝ සඩියා. හම් වෙනකන් ඔය හිටියේ. මොකෝ කේස් එක? මේ මට කක්ක බරයි ඔයි. අයියෝ හැමදාම උදේට උඹ කක්ක බරයි කියනවනේ බං. ඕක ගෙදරදි කරන් ඉන්න බැයිද? උඹ නම් මහා ලැට් වලක් ඕයි. ගෙදරදි සෙට් වෙන්නේ නෑ බං. ඉස්කෝලේට ආව ගමන් කක්ක බරයි. දැන් උඹ මට මොකද්ද කරන්න කියන්නේ? මේ කක්ක දාන්න යන්න. අයියෝ යමන්. යකෝ උඹ මං බෙමියා. උඹ ඔය බොකේ යන ලෙඩේට මොකක් හරි බෙහෙත් ටිකක් ගනින් ඉක්මනට ඩොක්ටර් කෙනෙක් හම්බෙලා. ගන්නම් ගන්නම් බං. උඹ ඉතින් වැඩේ කරලා යන්න. ගෑනු ගාව ඉඳහන් කියන්නේ. යකෝ ඉස්කෝලේ ඉන්න පැය හයෙන් පැය පහම තෝ මේ ටොයිලට් එක ඇතුලේ. මට ඉගෙන ගන්නත් නෑ. කරුමේ. ඉක්මනට වරෙන් බං යන්න. මේ ඉවරයි ඉවරයි ඉක්මනට යමන්. වරෙන් හරියට වැඩේ කරගන්න දෙන්නෙත් නෑ. අර ඉන්නද මොක බෙමියා? අර ඉන්න. උඹ දන්නේ සීමාවක් තියෙනවා. අම්මට සුත්තලා. බිත්තරේ කුඩු. ඒ ඇයි බං එහෙම කළේ? පවුනේ බං. අඩෝ බෙමියා සෝරි බං හිතලා ගැහුවේ නෑ. උඹට ගොඩක් රිදෙනවද කියපන්කෝ. ඒ අඩෝ බලපන් තෝ ගහපු පාරට මුට යන පාරත් අමතක වෙලා. අපි ගියේ මෙහෙ බං වරෙන්. නෑ නෑ උඹ පලයන්කෝ පන්තියට. මට ආයි කක්ක බරයි. බලපන් තෝ ගහපු පාරට මුට කක්ක බරකුත් හැදිලා. ගිහින් ආවා විතරයි. කොහොමද ඒක? අඩෝ බොකයා මේක උඹට අවනම්බුවක් හොඳේ. ගැම්මක් අල්ලන් ඈ. කෙම්මයි. කලින් ගිය දැන් අල බැඳුම් කාලා දුන්න. Are you challenging me? ආ අරන් බලන්න. එහෙමද? නෑ නෑ සෝරි. අබ චැලෙන්ජ් ඉල්ලනවා චැලෙන්ජ් ඉල්ලන්නේ මේක බලන්න නෑ මේක බලපන් ඈ ඒ මේක බලපන් ඈ. ඒ මුට කක්ක ගියා. ඊයා කක්ක බෙමියා.